Xiaomi කියන්නේ ගොඩක් ගාන අඩුවෙන් හොඳම ස්පෙක්ස් අපිට දෙන ස්මාර්ට්ෆෝන් බ්‍රෑන්ඩ් එකක්. ඒ වගේම එයාලගේ Redmi Note series එකෙන් එන ස්මාර්ට්ෆෝන් එකක් කියන්නේ ඒ අතරිනුත් ගොඩක් ඉස්සරහින් ඉන්න ස්මාර්ට්ෆෝන් එකක් කිව්වොත් ඔයාලා හැමෝම මාත් එක්ක කිව්වේ. ඉතින් අද අපි කතා කරන්නේ මේ series එකේ අලුත්ම set එක Redmi Note 12 series එක ගැන. මුලින්ම කියන්න ඕන දේ මේ ස්මාර්ට්ෆෝන් සෙට් එක තාම රිලීස් කරලා තියෙන්නේ චයිනීස් රීජියන් එකට විතරයි. ග්ලෝබලි මේ සෙට් එක රිලීස් වෙද්දී ගොඩක් වෙලාවට ලබන අවුරුද්ද වේවි. ඒ වගේම සමහර විට ගිය අවුරුද්දේ වගේම මේ අවුරුද්දෙත් ග්ලෝබලි රිලීස් කරන ස්මාර්ට්ෆෝන්ස් වලට අඩුවෙන් සලකා විද දන්නෙත් නැහැ. මොකද මම එහෙම කියන්නේ ඔයාලා දන්නවා Note 11 series එකේ චයිනීස් variant වලට MediaTek 5G SoCs දීලා තිබුණා. Global series එකට ඒ SoCs ම දාලා තිබුණේ නැහැ. ඒ වගේම හැම variant එකටම 5G දීලා තිබුණෙත් නැහැ. මේ සැරේ Redmi Note 12 series එකත් එක්ක smartphones හතරක්ම release වෙනවා. ඒ Redmi Note 12, 12 Pro, ඊට පස්සේ 12 Pro Plus වගේම 12 Explorer edition විදිහට. ඩිසයින් එක පැත්තෙන් ගත්තම මේ හතරටම අලුත් camera island එකක් දීලා තියෙනවා. මේ island එකෙන් phone එකේ main camera sensors දෙක ලස්සන ring දෙකකින් උඩට මතු කරලා පෙන්නලා තියෙනවා. ඒ වගේම මේ සැරේ අර iPhones වල වගේ fat edges තියෙන ඩිසයින් එක දීලා තියෙන්නේ 12 Pro එකට විතරයි. අනිත් set එකේම edges වල තියෙන්නේ අර round වුණ සාමාන්‍ය Android ඩිසයින් එක. ඒ වගේම මේ set එකටම 3.5mm port එකක් ලෝභ නැතෝ දීලා තියෙනවා. ඒ වගේම මේ ඩිසයින් set එකටම IP53 dust and splash protection එකක් දීලා. එතකොට Pro Plus එකටයි Explorer edition එකටයි දෙකටම premium feel එකක් දෙන්න aluminium frame එකක් එක්ක front එක වගේම back එකත් glass වලින් හදලා. දැන් check කරන්න හදන්නේ මේ set එකේ heart එක. මේ Redmi Note 12 වල base variant එකේ ඇරෙන්න අනිත් තුනේම තියෙන්නේ 6nm fabrication process එකෙන් එන Dimensity 1080 කියන SoC එක. අතර මේක කලින් අවුරුද්දේ Chinese variant වල ආව Dimensity 920 එකත් එක්ක ලොකු වෙනසක් නැති වුණත් global release වුණ Redmi Note 11 Pro Plus 5G phone එකේ Snapdragon 695 එකටයි 11 Pro එකේ ආව Helio G96 SoC දෙකටයි සාපේක්ෂව ගොඩක් ඉස්සරහින් ඉන්නවා. ඒ වගේම මේ තමයි Dimensity 1060 එකත් එක්ක එන මුල්ම ෆෝන් සෙට් එක. එතකොට Redmi Note 12 base variant එකට මේ සැරේ දාලා තියෙන්නේ 6nm fabrication process එකෙන් එන Snapdragon 4 Gen 1 කියන 5G SoC එක. මතකනේ කලින් Note 11 එකේ China variant එකේ තිබුණේ Dimensity 810 SoC එක. ඒකත් එක්ක බලද්දී නම් මේකේ මහ ලොකු වෙනසක් නැහැ. හැබැයි කලින් වගේම global variant එකේ ආව Snapdragon 680 එකට වඩා නම් මේක ගොඩක් ලොකු upgrade එකක්. හැබැයි මේක Redmi 12 Pro variants වලට එන Dimensity 1080 එක නම් බලද්දී performances පැත්තෙන් පොඩ්ඩක් ඉන්නේ පස්සේ. ඒ වගේම මේ ඔක්කොම smartphones වල තියෙන්නේ Android 12 based MIUI 30. තව RAM එකයි ROM එකයි දිහා බලනකොට Redmi Note 12 base variant එක පටන් ගන්නෙ 4GB 128GB වලින්. එතකොට ඒක ඉවර වෙන්නේ 8256GB වලින්. එතකොට Pro එක පටන් ගන්නෙ 6128GB වලින්. ඒක ඉවර වෙන්නේ 12256GB වලින්. එතකොට Pro Plus එකේ Explorer edition එකේ තියෙන්නේ 8256GB එක වගේම 12256GB versions දෙක විතරයි. ඒ වගේම ඔයාලට මතක නම් ගිය සැරේ Redmi Note 11 China base variant එකට දීලා තිබුණේ 90Hz IPS panel එකක්. හැබැයි මේ සැරේ 12 base variant එකට දීලා තියෙන්නේ 120Hz refresh rate එකක් තියෙන Samsung ලා produce කරලා දුන්න 6.67 inches AMOLED screen එකක්. පේන විදිහට මේකේ specs ගොඩක් දුරට ගිය අවුරුද්දේ ආව Pro variant වල display එකට සමානයි. ඒ වගේම මේ සැරේ Pro variant smartphone set එකම release වෙන්නේ 1 billion colors බලා ගන්න පුළුවන් අඟල් 6.67ක OLED display එකකින්. ඒ වගේම Explorer edition එකේ තියෙන display එක 2.5D curved OLED display එකක්. මේ OLED displays හැම එකක්ම HDR10+ වලට වගේම Dolby Vision කියන technologies වලට support කරන හින්දා අපිට හොඳ viewing experience එකක් ගන්න පුළුවන් වේවි. හැබැයි තාම අපි phone එකේ හොඳම specs ටික කිව්වේ නැහැ. ඊට කලින් ලෝභ නැතුව අපේ channel එක subscribe කරලා bell notification on කරගන්නකෝ. ඔන්න දැන් කතා කරන්න යන්නේ phone එකේ වැදගත්ම. ඔව් වැදගත්ම camera department එක ගැන. මොකද හිතන්නේ 200 megapixel count එකක් තියෙන camera sensor එකක් ගැන. එතකොට එයින් එකක් mid range device එකකට ආවොත්
ඔව් ඔන්න Redmi Note 12 Pro Plus වල වගේම Explorer කියන edition දෙකත් එක්ක Xiaomi 200 MB sensor එකකින් අපිට ෆොටෝ ගන්න chance එකක් දීලා. මේක තමයි Samsung ලගේ optical image stabilization තියෙන ISOCELL HPX කියන 16:1 pixel binding ratio එකක් එක්ක එන camera sensor එක. මේක නිසා මේ ෆෝන් දෙකේ low lighting conditions එහෙම ගොඩක් හොඳට improve කරලා තියෙවි. හැබැයි Redmi Note 12 Pro variant එකට දීලා තියෙන්නේ Sony IMX766 කියන 50MP sensor එක. මේකත් OIS තියෙන හොඳ sensor එකක්. ওই sensors වලට අමතරව Pro variants තුනටම 8MP ultra wide sensor එකක්, ඒ වගේම 2MP macro camera sensors දෙකුත් දාලා. හැබැයි normal variant එකට නම් සලකලා තියෙන්නේ පොඩ්ඩක් අඩුවෙන්. මම එහෙම කියන්නේ මොකද ඒකට දීලා තියෙන්නේ OIS වත් නැති 48MP main camera sensor එකක්. ඒ වගේම ඕකට තව දාලා තියෙන්නේ 2MP depth camera sensor එකක් විතරයි. ඒ වගේම Pro variants වලට 16MP selfie කැමරාවක් දාලා තිබුණත් base variant එකේ තියෙන්නේ 8MP selfie කැමරා එකක් විතරයි. තව Pro variants වල back cameras වලින් 4K 30fps වගේම 1080p 20fps වෙනකම් videos record කරන්න පුළුවන්. හැබැයි base variant එකේ පුළුවන් වෙන්නේ 1080p 30fps එකකම් වීඩියෝ ෂූට් කරන්න විතරයි. ඉතින් මට හිතන විදිහට මෙන්න මේ හේතු හින්දා මේ Redmi Note 12 base variant එක global market එකට මෙන්න මෙහෙම මෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක්ම අඩුයි. මොකද අපේ set එක කැමරා එකක් විතරක් තියෙන smartphone එකක් ගන්න තියෙන සම්භාවිතාවය ගොඩක්ම අඩු හින්දා. හරි. තාම මම මේකේ battery එකයි charging technology එක ගැන කතා කරේ නැහැනේ. ඒක පොඩ්ඩක් විශේෂ හින්දා. ඒ ගැන කතා කරන්න කලින් මේ set එක release වුණ prices දිහා අපි බලමු. Note 12 එක release වුණේ euro 170කට. ඒ කියන්නේ රුපියල් වලට convert කරාම රුපියල් 61500ක්. Note 12 Pro එක euro 230යි. ඒ කියන්නේ රුපියල් 83000යි. එතකොට Pro Plus එක euro 300යි. ඒ කියන්නේ රුපියල් 1,90,000ක් වගේ. එතකොට Explorer edition එක euro 330යි. ඒ කියන්නේ රුපියල් 1,20,000යි. මේ සෙට් එක ලංකාවට මේ තියෙන සිටුේෂන් එකත් එක්ක ඒ විදිහ නම් දන්නේ නැහැ. හැබැයි අපිත් මේ ගානට දුන්නොත් ඉන්නම් මම දේශපාලනය සමු ගන්නවා. මම දේශපාලනය කරන්නේ නැහැ නේද? ඔන්න දැන් බැටරි එක ගැන කතා කරන වෙලාව. මේ සෙට් එකේ Explorer edition එක ඇරෙන්න අනිත් හැම ස්මාර්ට්ෆෝන් එකකටම දීලා තියෙන්නේ 5000 mAh බැටරි එකක්. එතකොට පිළිවෙලින් Redmi Note 12 එකට 33W fast charging, Pro එකට 67W fast charging, එතකොට Pro Plus එකට කලින් සැරේ වගේම 120W fast charging දීලා තියෙනවා. හැබැයි මෙන්න මේකේ Explorer edition එකට දීලා තියෙන්නේ 210W සුපිරිම charging speed එකක්. ඒ නිසා අනිත් set එකේ වගේ මේකේ 5000 mAh බැටරි එකක් නැතුව 4300 mAh බැටරි එකක් දුන්නා කියලා කිසිම අවුලක් වෙන්නේ නැහැ. මේක තවත් විශේෂ වෙන්නේ මේ 210W fast charge එක ෆෝන් එකේ box එකත් එක්කම එන එක. ඒ වගේම ඕක විතරක් නෙවෙයි අනිත් හැම ස්මාර්ට්ෆෝන් එකකම ඒ charging speeds වලට අදාළව fast charge එකත් ෆෝන් එකත් එක්කම එනවා. ඒ වගේම මේකේ තියෙන්නේ dual cell battery එකක්. ඒ ගැන idea එකක් නැත්තම් එතකොට fast charging වලට බය නම් මේ ගැන තව විස්තර බලා ගන්න ඕන නම් දැම්ම ගිහින් මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම අපිව subscribe කරලා bell notification on කරගන්න අමතක කරන්න එපා.